මේ දවස්වල ලංකාවේ පැතිරීගෙන යන කොරෝනා වෛරස් එකෙන් ආරක්ෂා වෙන්න තියෙන හොඳම ක්‍රමයක් තමයි අපේ අත පිරිසිදුව තියාගන්න එක. ඒකට ගොඩක් කට්ටිය සැනිටයිසර් එහෙම නැත්නම් විස බීජනාශක දියර පාවිච්චි කරනවා. සාමාන්‍යයෙන් සැනිටයිසර් එකක් පාවිච්චි කරද්දී අපිට සිද්ධ වෙනවා මේක ස්පර්ශ කරන්න. අපි ඒකට විසඳුමක් විදිහට පොඩි උපකරණයක් නිර්මාණය කරා. මේක ඔටෝමේටඩ් කරලා, ඒ කියන්නේ අපි මේක ළඟක අත ලං කරාම ඉබේම එයා විස බීජනාශක දියර අපිට නිකුත් කරන විදිහට අපි හදුවා. ඒ නිසා මේක ක්‍රියාත්මක කරන්න අපිට මේක අල්ලන්න එහෙම නැත්නම් ස්පර්ශ කරන්න සිද්ධ වෙන්නේ නැහැ. අපි හදුවු මේ සිස්ටම් එකේ විශේෂ දේවල් ටිකක් තියෙනවා. පළවෙනි දේ තමයි මේක ප්‍රමාණයෙන් ගොඩක් උඩයි. මේක ඕනම සැනිටයිසර් බෝතලයකට හයි කරන්න පුළුවන්. මොකද මේක ඇඩ්ජස්ට් කරන්න පුළුවන් යන කීපයක් තියෙනවා. ඒත් එක්කම මේකේ පිරිවැය ගොඩක්ම අඩුයි. අනිත් එක විශේෂම කාරණාව තමයි මේක ක්‍රියාත්මක කරන්නේ මෙන්න මේ USB කේබල් එකකින්. ඒ කියන්නේ මයික්‍රෝ USB කේබල් එකක්. ඒ කියන්නේ අපි සාමාන්‍යයෙන් අපේ ස්මාර්ට් ජංගම දුරකථන ආරෝපණය කරන්න හැමෝම චාර්ජ් කරන්න පාවිච්චි කරන චාර්ජරයකින් මේක ක්‍රියාත්මක කරන්න පුළුවන්. වෝල්ට් 5කින් තමයි මේක ක්‍රියාත්මක වෙන්නේ. ඒත් එක්කම මේක අපිට පුළුවන් ඕනම USB පෝට් එකකට සම්බන්ධ කරලා ක්‍රියාත්මක කරන්න. මෙන්න මේ කෙළවර අපිට පුළුවන් ඕනම USB පෝට් එකකට සම්බන්ධ කරන්න. උදාහරණයක් විදිහට ෆෝන් චාර්ජරයකට, එහෙම නැත්නම් අපේ ලැප්ටොප් එකට, එහෙම නැත්නම් පවර් බැංක් එකකට වගේ සම්බන්ධ කරලා ක්‍රියාත්මක කරන්න පුළුවන්. මේ විදිහට අපිට මේක හරහා අපේ අත් දෙක මේක අල්ලන්නේ නැතුව විස බීජ හරණය කරගන්න පුළුවන්. මේකේ විස බීජ නාශක දියරේ හදද්දී මම පාවිච්චි කරා සර්ජිකල් ස්ප්‍රේට්, ඒත් එක්කම හයිඩ්‍රජන් පෙරොක්සයිඩ්, ඒත් එක්කම ග්ලිසරින් කියන දේවල් තුන, ඒත් එක්කම වතුර. මං මේකෙන් මිලිලීටර් 100ක් හදද්දි ඒකට මිලිලීටර් 85ක් මෙන්න මේ සර්ජිකල් ස්ප්‍රේට් පාවිච්චි කරා. ඒත් එක්කම 105ක් ග්ලිසරින්, 105ක් හයිඩ්‍රජන් පෙරොක්සයිඩ් පාවිච්චි කරා. ඒත් එක්කම ඉතුරු ප්‍රමාණයට වතුර කලවම් කරා. ඒකෙන් තමයි මේ විස බීජ නාශක දියරය අපි හදාගත්තේ.